හරි ඔන්න ඉතින් පුළුවන් තරම් ඉක්මනට The Flash season 5 එකේ episode 20 එකත් අරගෙන ආවා. කලින් ඉතින් විශේෂයෙන් දෙයක් කියන්න ඕන. අප්ලෝඩ් කරන හැම වීඩියෝකම බලපු, ලයික් කරපු සහ කමෙන්ට් කරපු ඔයාලා හැමෝටම ගොඩාක්ම ස්තුතියි. මොකද ඒක නිසා මාත් කොච්චර වැඩ අසීර වෙලා හිටියත් එපිසෝඩ් එක ඉක්මනටම අරගෙන ඉන්න ලොකු ආසාවක් ඇති වුණා. හරි එහෙනම් කීව වැඩි වගේ අපි ඉක්මනට යමු අද එපිසෝඩ් එකට. මගේ නම් බැරි එලන්. මම තමයි දැන් ජීවිතේ මතර ඉන්න වේගවත්ම කෙනා. පිටිත ලෝකෙට මම සාමාන්‍ය අපරාධ පරීක්ෂකයෙක්. ඒත් ස්ටාර් ලැබ් එකේ මගේ යාළුවොත් එකතු වෙලා මම අපරාධ වලට එරෙහිව සටන් කරනවා. අනාගතයෙන් ආපු මගේ දුව නෝරා වර්තමානයේ විනාශ කිරීමත් එක්ක හිතපොත් නැති කරදර ගොඩකට අපිට මුහුණ දෙන්නලා තියෙනවා. ඒත් ඉතින් ඒ හැම දෙයක්ම නවත්තන්න තරම් වේගවත් කෙනෙක් මම විතරයි. මම තමයි ෆ්ලෑෂ්. හරි ඉතින් අද එපිසෝඩ් එක පටන් ගන්නෙම කලින් එපිසෝඩ් එක ඉවරුන තැනින් ඉඳලා. ඉතින් ඔයාලට මතක ඇති කලින් එපිසෝඩ් එකේ අවසානයේ ගොඩක් තරහ යන නෝරා කොහොම හරි නෙගටිව් ස්පීඩ් ෆෝස් එකට ඇතුල් වෙන්න සමත් වෙනවා. ඉතින් මේ වෙලාවේ නෝරා එන්නේ මැකලොක් ටෙක්නොලොජි කියන කම්පැනි එකකට. ඉතින් මේ වෙලාවේ නෝරා මේ මැෂින් වටේ වේගෙන් දුවලා ඒ මැෂින් ටික විනාශ කරලා දාලා මෙතනින් යන්න යනවා. ඉතින් පේන විදිහට නම් නෝරා තාමත් බැරිත් එක්ක ගොඩක්ම තරහින් තමයි ඉන්නේ. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ මුළු සෙන්ට්‍රල් සිටි එක පුරාම ටැකියොන් ස්කෑනර්ස් හයි කරලා ආයමත් ස්ටාර් ලැබ් එකට එන අපේ බැරි කොල්ලව. ඉතින් බැරි වෙලාවත් නෝරා මේ නගරේ කොහෙට හරි ගියොත් මේ ටැකියොන් ස්කෑනර්ස් හරහා මෙයාලට නෝරාව හොයාගන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම මෙතනට එන රැල්ෆ් සහ ෂර්ලොක් කියනවා නෝරා විතරක් නෙවෙයි දැන්ට අතුරුදහන් වෙලා ඉන්න එකම ටයිම් ට්‍රැවලර්. මොකද ග්‍රේස් ගිබන්සුත් අතුරුදහන් වෙලා ගොඩක් කල්. ඒ වුණාට අපිට තාම එයා ගැන කිසිම හොඩුවාවක් හොයාගන්න බැරි වුණා කියලා. ඉතින් මේ අතර රැල්ෆ් කේට්ලන්ට ක්‍රයෝ ඇටමයිස් එක හොයාගන්න උදව් කරන්නම් කියන අතරේ අපේ ෂර්ලොක් කියනවා ඔව් මම නෝරා ගැන හොයන්නම් කියලා. මොකද මටත් දැනෙනවා මේ වෙච්ච හැම දෙයකටම මමත් වග කියන්න ඕන කියලා. ඉතින් මේ අතරේ අපේ සිස්කෝ රැල්ෆ්ට ආයමත් එයාගේ පොත ගෙනල්ලා දීලා කියනවා ස්තුතියි මම ඔයාගේ පොතේ හැම ස්ටෙප් එකක්ම සම්පූර්ණ කරා කියලා. ඉතින් මේ වෙලාවේ රැල්ෆ් කියනවා ඔව් ඒ වුණාට මේ පොත අවශ්‍ය වෙන තවත් එක්කෙනෙක් මෙතන ඉන්නවා කියලා ෂර්ලොක්ට මේ පොත දෙන්න උත්සාහ කරනවා. ඉතින් අපේ ෂර්ලොක් නම් මේ පොත ගන්න එච්චර කැමති වෙන්නේ නැහැ. මොකද ඉතින් එයා හිතන් ඉන්නේ එයා ඔක්කොම දන්නවා කියලා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ නෝරා කලින් දවසේ පහර දීපු ලැබ් එකට ඇවිල්ලා ඉන්න අපේ බැරි ජෝ සහ අයිරිස්. ඉතින් මේ වෙලාවේ අපේ බැරි හොයාගන්නවා මේ මැෂින් ටික විනාශ වෙලා තියෙන්නේ ලොකු අකුණු පහරක් නිසා කියලා. ඉතින් ඒත් එක්කම මෙතෙන්ෙන් සිස්කෝ කියනවා මගේ ස්කෑනර්ස් වලට ටැකියොන්ස් ටිකක් අහු වෙලා තියෙනවා ඒත් ඒවා නෙගටිව් ටැකියොන්ස් කියලා. ඉතින් ඒත් එක්කම බැරි තේරුම් ගන්නවා මේ හැම දෙයක් නෝරට තෝන් කියපු දේවල් සහ එයා අපිව මගහරින්න ඕන නිසා නෙගටිව් ස්පීඩ් ෆෝස් එක පාවිච්චි කරනවා කියලා. ඉතින් ඒත් එක්කම ජෝ කියනවා එයා මේ විදිහට මේ දේවල් හොරකම් කරනවා නම් අනිවාර්යෙන්ම මේක නෙවෙයි යාගේ අවසාන හොරකම කියලා. ඉතින් මෙයා මේ හොරකම් කරන්නේ බ්ලූ ප්‍රින්ට්ස්. එහෙමත් නැත්නම් ගොඩක් වටින තාක්ෂණික සැරසුම්. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ ගබඩාවක වේ තැනක ඉන්න අර සීසන් 1 එකේ හිටපු මීමැසි කෙල්ල සහ වෙදර් විච් එහෙමත් නැත්නම් ජොස් ජැකම්ව. ඉතින් මෙතන අර ඇඹරුණු මෙටා හියුමන් රැග්ඩෝලුත් ඉන්නවා. ඒ වගේම ඉතින් මෙයාලා හැමෝටම මෙතනට එන්න කියලා තියෙන්නේ වෙන කවුරුවත් නෙවෙයි අපේ නෝරා. ඉතින් මේ වෙලාවේ ජොස් අහනවා ඔයාට ඕන අපි ඔයා වෙනින් වැඩ කරන්නද කියලා. ඒත් ඉතින් නෝරා කියනවා නෑ මං වෙනුවෙන් නෙවෙයි මාත් එක්ක කියලා. ඒත් එකම කොන්දේසියක් මත ඔයාලා කවුරුවත් කාවවත්ම මරන්න බෑ කියලා. ඉතින් ඊට පස්සේ නෝරා මේ තුන් දෙනාට එයාගේ ප්ලෑන් එක පෙන්නනවා. ඉතින් මෙයාට ඕනලා තියෙන්නේ මැකෝලොක් ටෙක්නොලොජි කියන කම්පැනි එකෙන් ගොඩක් බලවත් ආයුධ වගේක් හොරකම් කරන්න. ඉතින් ඒත් එක්කම මේගොල්ලෝ අහනවා ඒ ඉතින් ස්පීස්ට කෙනෙක්ට අපි තුන් දෙනාගේ උදව් ඕන වෙන්නේ කියලා. ඉතින් ඒත් එක්කම නෝරා පැහැදිලි කරනවා මෙතන මෙටා හියුමන්ස්ලගේ පවර්ස් අඩපණ කරන මැෂින් එකක් තියෙනවා කියලා. ඉතින් නෝරාට මෙයාලගේ උදව් ඕන වෙන්නේ මෙයාලා ගාව තියෙන මෙටාටෙක් වලට මේ මැෂින් එකෙන් කිසිම බලපෑමක් වෙන්නේ නැති නිසා. ඉතින් මුලින්ම මෙයාලා මේ වැඩේට උදව් කරන්න අකමැති වුණත් නෝරා මෙයාලට එයා හොරකම් කරන්න වෙපන්ස් පෙන්නනවා සහ එයා කියනවා අපි මේව හොරකම් කරොත් අපිට මේව බ්ලැක් මාකට් එකේ මිලියන ගානකට විකුණන්න පුළුවන් කියලා. ඉතින් ඒ වගේම අපි ෆ්ලෑෂ්ගෙන් හොරකම් කරන්න යන්නේ කියලා. ඉතින් සල්ලි ගැන කියද්දී නම් මේගොල්ලොත් මේ වැඩේට කැමති වෙනවා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ ටෑන් හොස් සයිට් එකට ඇවිල්ලා ඉන්න කේට්ලන් සහ රැල්ෆ්. ඉතින් මේගොල්ලෝ මෙතනට ඇවිල්ලා තියෙන්නේ සිකේඩ ගැන මොකක් මාරි හොඩුවාවක් හොයාගන්න පුළුවන්ද කියලා බලන්න. ඉතින් මේ වෙලාවේ කේට්ලන් කියනවා කේට්ලන්ගේ තාත්තගේ මරණයෙන් පස්සෙම කිලර් ෆ්‍රොස්ට් එළියට ආවේ නෑ කියලා. මං හිතන්නේ එයා ගොඩක් දුකින් තමයි ඇත්තේ. ඒ ඉතින් මේ වෙලාවේ රැල්ෆ් කරන මෝඩ විහිළුවක් හින්දා තරහ යන ෆ්‍රොස්ට් ආයෙමත් එළියට එනවා. ඉතින් ඊට පස්සේ අපිට ආයෙමත් පෙන්නන්නේ අයිරිස් සහ සිසිල්ව. ඉතින් මේ වෙලාවේ අයිරිස් කියනවා බැරිලා නෝරාව හොයන අතරේ අපිට මැකෝලොක් ටෙක්නොලොජි කියන ආයතනය ගැන
විස්තර ටිකක් හොයලා බලන්න බැරි වෙයිද කියලා. ඒත් ඉතින් මේ වෙලාවේ සිසිල් අයිරිස්ගෙන් අහනවා අයිරිස් ඔයාට වෙන මොන හරි දෙයක් මාත් එක්ක කතා කරන්න ඕනේ නේද කියලා. ඉතින් මේ වෙලාවේ අයිරිස් සිසිල්ට කියනවා මම නෝරා 2049 දකිද්දි එයා ගොඩක්ම දුකින් සහ තරහින් තමයි හිටියේ. ඒත් ඉතින් එයා දැනන් හිටියා මං ආයෙමත් ගෙදර එක්කන් යන්න කියලා. ඉතින් එහෙම වෙලත් එයා මේ කාලේට ඇවිල්ලත් ඇයි තාමත් ගෙදර ආවේ නැත්තේ? ඉතින් මේදී අපේ අයිරිස්ට නම් ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ. ඉතින් මේ වෙලාවේ අපේ බැරිනා ගොඩක් කලබල වෙලා තමයි ඉන්නේ. ඇයි නෝරයාලා මගහරින්නේ සහ මේ විදියට තාක්ෂණික සැලසුම් හොරකම් කරන්න කියලා. ඉතින් මේ වෙලාවේ ෂර්ලොක් අහනවා ඔය ඇත්තටම හිතනවද? ඔයා ඒව හොයාගත්තත් ඔයත් එක්කයි ගෙදර එන්න. එයා කැමති වෙයි කියලා. ඉතින් ඊට පස්සේ බැරි කියනවා ඔව් අපි දෙන්නට මේ වෙලාවේ තරහ ගිහලා තමයි හිටියේ. ඒ වුණාට එයා මොනවා වුණත් එයා තාමත් නෝරා. ඉතින් ඒ නිසා මට විශ්වාසයි මං එයාට ගිහලා කතා කරොත් එයා ආයෙම ටෝන් එක වැඩ කරන එක නවත්තලා අපි ළඟට එයි කියලා. ඉතින් මේ වෙලාවේ බැරිට නෝරෙන් එතනින් සිග්නල් එකක් එනවා සහ බැරි එතනට යනවා. ඉතින් මේ අතරේ අපේ ෂර්ලොකුත් බැරින් එතනට යන්න සූදානම් වෙනවා. මොකද ෂර්ලොක් කියනවා නෝරා කියන්නේ මගෙත් වගකීම කියලා. ඒත් ඉතින් ෂර්ලොක් එක යන්න හදන සිස්කොට මේ වෙලාවේ ඇලර්ට් එකක් එනවා ස්ටාර් ලැබ් එකේ අපද්‍රව්‍ය බැහැර කරන පද්ධතිය හරහා කවුරු හරි ස්ටාර් ලැබ් එකට ඇතුල් වෙලා කියලා. ඔව් ඉතින් ඒත් එක්කම සිස්කෝ මූන්ට වතුර බින්දුවක් වැටෙනවා සහ එයා උඩ බලද්දි එතන රැග්ඩෝල් ඉන්නවා. ඉතින් ඊට පස්සේ අපිට අයමත් පෙන්වන්නේ බැරි සහ නෝරව. මේ වෙලාවේ බැරි නෝරගෙන් අහනවා ඔයා මොකද්ද මෙතන කරන්න කියලා. ඉතින් නෝර කියනවා ඔව් මං කිව්වත් ඔයා ඒක විශ්වාස කරන එකක් නෑ කියලා. ඉතින් මේ වෙලාවේ බැරි අහනවා ඔයා කාත් එක්කද කතා කරගෙන ඉන්නේ කියලා. ඉතින් ඊට පස්සේ නෝර කියනවා ඇයි ඔයා හිතන්නේ මං ඊබෝට් ටෝන් එක කතා කරනවා කියලාද? ඔයා දන්නවනේ මට යත් එක්ක කතා කරන්න බෑ. මොකද එයා ඉන්නේ අනාගතේ කියලා. ඉතින් බැරි කියනවා ඔව් මං එහෙම දෙයක් නෙමෙයි අදහස් කරේ. ඒ වගේම මට සමා වෙන්න මොකද මං මේ වෙලාව කරපු දේ වැරදි කියලා. ඉතින් මේ විදිහට බැරි නෝරට තේරුම් ගන්න උත්සාහ කරත් නෝර මේ කිසිම දෙයක් අහන්නේ නැතුව ආයමත් හොඳටම තරහා ගිහින් මෙතනින් යන්න යනවා. ඉතින් ඊට පස්සේ ආයමත් අයිරිස් හම්බෙන්න බැරි අයිරිස්ට මේ වෙච්ච හැම දෙයක්ම කියනවා. ඒ වගේම බැරි කියනවා නෝර මේ වෙද්දි ටෝන් වගේ වෙලා ඉවරයි. මොකද මම දැක්කා ඒ වෙලාවේ එයාගේ ඇස් දෙකත් රතු පාට වුණා. ඒ වගේම එයාගේ අකුණුත් රතු පාටයි කියලා. ඉතින් ඒත් එක්කම අයිරිස්ට ඇලර්ට් එකක් එනවා ස්ටාර් ලැබ් එකෙන්. ඉතින් මෙයාලා මේලා දැනගන්නවා නෝරා අර මෙටා හියුමන්ස්ලත් එක්ක එකතු වෙලා වැඩ කරනවා කියලා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්වන්නේ නෝරාගේ ගබඩාවේ ඉන්න සිස්කෝ සහ ෂර්ලොක්ව. ඉතින් ඊට පස්සේ මෙතනට නෝරා මෙටා හියුමන්ස්ලගෙන් අහනවා ෂර්ලොක් වේල්ස් මෙතන මොකද්ද කරන්නේ කියලා. ඉතින් ඒත් එක්කම සිස්කෝ අහනවා ඔයා මොකද්ද මෙතන කරන්නේ කියලා. ඉතින් ඊට පස්සේ අර මෙටා හියුමන්ස්ලා කියනවා ඔයා කිව්වනේ කිසිම කෙනෙක්ව මරන්න බෑ කියලා. ඉතින් ඒ නිසා තමයි එයාවත් මෙතනට අරගෙන ආවේ කියලා. ඉතින් කොහොම හරි ඒ වෙලාවේ නෝරා සිස්කොට කියනවා ඔයා මේ ස්පෙන්සියාගේ ෆෝන් එක අපිට පාවිච්චි කරන්න පුළුවන් විදිහට හදලා දෙන්න ඕන කියලා. ඉතින් සිස්කොට නම් ඒක හද්දි හිනාත් යනවා. මොකද ඉතින් එයාලගේම නෝරා සිස්කෝ කිඩ්නැප් කරලා එයාට කියනවා මේ ෆෝන් එක හැක් කරලා එයාට පාවිච්චි කරන්න පුළුවන් විදිහට හදලා දෙන්න කියලා. ඒ ඉතින් මේ වෙලාවේ ආයමත් තරහ යන නෝරා එයාගත වයිබ්‍රේට් කරලා සිස්කොට තර්ජනය කරනවා මේක ආයමත් හදලා දෙන්න කියලා. ඉතින් මේ අතරේ ෂර්ලොක් නෝරට පැහැදිලි කරන්න උත්සාහ කරනවා එයාගේ පවුලේ අය තාමත් එයාට ආදරෙයි කියලා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්වන්නේ ආයමත් කේට්ලන් සහ රැල්ෆ්. ඉතින් මේ වෙලාවේ මේගොල්ලෝ හොයාගන්නවා අලුත් සිකේඩා අර වෙලාවේ හොරකම් කරලා තියෙන්නේ කෝම රෝගීන්ට ලබා දෙන බෙහෙත් වගේක් කියලා. ඉතින් ඒත් එක්කම මෙයාට තේරෙනවා සිකේඩා උත්සාහ කරන්න කොහොම හරි එයාගෙන් පුංචි ග්‍රේස්ව කෝම එකෙන් අවදි කරන්න කියලා. ඉතින් ඒ වගේම කේට්ලන් මේ වෙලාවේ දැනගන්නවා සිස්කෝගේ මෙටා හියුමන් ප්‍රතිකාරයත් සිකේඩා හොරකම් කරලා කියලා. හරි ඉතින් ඊට පස්සේ අපිට පෙන්වන්නේ අපේ ෂර්ලොක් සහ සිස්කෝව. ඉතින් මේ වෙලාවේ සිස්කෝ ස්පෙන්සියාගේ ෆෝන් එක හදන ගමන් තමයි ඉන්නේ. ඉතින් ඊට පස්සේ අපිට අයමත් පෙන්වන්නේ නෝරා ගැන කතා වෙමින් ඉන්න ජෝ, බැරි, අයිරිස් සහ සිසිල්ව. ඉතින් අයිරිස් මේලා කියනවා සමහර විට නෝරා මේ දේවල් හොරකම් කරනවා ඇත්තේ සිකේරට විරුද්ධව පාවිච්චි කරන්න වෙන්න ඇති. ඒත් ඉතින් අපේ බැරි නම් බය වෙලා ඉන්නේ නෝරාටත් වැඩිය දරුණු දෙයක් කරන්න උත්සාහ කරයි කියලා. මොකද ඉතින් බැරි තාමත් හිතන්නේ තෝන් තමයි මේ හැම දෙයක්ම පාලනය කරන්න කියලා. ඒ වගේම තෝන් තමයි නෝරලව්වා මේ හැම දෙයක්ම කරවන්නේ කියලා. හරි ඉතින් මේ වෙද්දි අපේ නෝරනම් එයාගේ ප්ලෑන් එකට අවශ්‍ය හැම දෙයක්ම සූදානම් කරගෙන තියෙන්නේ. ඉතින් ඒ වගේම මේ 4 දිනකටම පාවිච්චි කරන්න හොර IDs 4කුත් අපේ නෝරා හදලායි තියෙන්නේ. ඉතින් ඊට පස්සේ මේගොල්ලෝ සිස්කෝ ගාවට යනවා සහ මේ වෙද්දිත් අපේ සිස්කෝ ස්පෙන්සියාගේ ෆෝන් එක හදලා ඉවරයි. ඉතින් එයා කියන විදිහට දැන් ඕනම කෙනෙක්ට මේ ෆෝන් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ සිස්කෝ අහනවා ඔයා දැන්වත් අපිට යන්න දෙනවද කියලා. ඉතින් නෝරා නම් කියන්නේ පිස්සුද?
මං ඔයාලට යන්න දුන්නොත් ඔයා කෙලින්ම ගිහිල්ලා මේ හැම දෙයක්ම ෆ්ලෑෂ්ට කියයි. ඉතින් එහෙම කියලා සිස්කෝගේ අත් දෙකත් ගැට ගහලා අර මීමැසි කෙල්ලගේ මීමැස්සෝ ටිකත් මෙතනින් ආරක්ෂාවට තියලා මේගොල්ලෝ මෙතනින් යන්න යනවා. ඉතින් ඊට පස්සේ අපිට ආයමත් පෙන්නන්නේ ජෝ සහ බැරිව. ඉතින් මේ වෙලාවේ තාමත් අපේ බැරි ටිකක් අවුලෙන් තමයි ඉන්නේ. එයා නෝරට කරපු දේ නිසා. ඒත් ඉතින් මේ වෙලාවේ ජෝ කොහොම හරි බැරි හිත හදන්න උත්සාහ කරනවා සහ බැරි අහනවා නෝරගේ සහ තෝන්ගේ ප්ලෑන් එක හොඳ එකක් කියලාද ඔයා හිතන්නේ කියලා. ඒත් එක්කම ජෝ කියනවා ඔව් මම නම් මේ මිනිස්සයව පොඩ්ඩක්වත් විශ්වාස කරන්නේ නැහැ. ඒ වුණාට මම අපේ නෝරව විශ්වාස කරනවා කියලා. ඉතින් ඒ නිසා බැරි අපිට නෝරව ගෙදර ගෙන්න ගන්න ඕන නම් ඔයාටත් අනිවාර්යයෙන්ම විශ්වාස කරන්න සිද්ධ වෙනවා කියලා. ඉතින් ඊට පස්සේ අපිට ආයමත් පෙන්නන්නේ ෂර්ලොක් සහ සිස්කෝව. ඉතින් මේ වෙලාවේ ෂර්ලොක් කියනවා සිස්කොට මම 51 වෙනි පෘථිවියේදී පැනලා යාමේ කලාව ගැන ගොඩක්ම අධ්‍යයනය කරා කියලා. ඔව් ඉතින් පැනලා යාමේ කලාව. ඉතින් ඊට පස්සේ ෂර්ලොක් එයාගේ අත් දෙකත් ලියා ගන්නවා සහ සිස්කෝගේ අත් දෙකත් ලිහලා මේ මීමැස්සු ටිකට ගින්දර වලින් පහර දෙන්න උත්සාහ කරනවා. ඒ වුණාට ඉතින් මේක ඒ වෙලාවේ හරියන්නේ නැහැ. ඒත් ඉතින් කොහොම හරි අපේ සිස්කෝ බ්‍රීච් එකක් ඕපන් කරලා මේ මීමැස් ටික ඔක්කොම වෙන තැනකට යවනවා. ඉතින් ඊට පස්සේ අපි දෙන්න කොහොම හරි නෝරා බේර ගන්න ඕන කියලා මේ දෙන්න මෙතනින් යනවා. ඉතින් ඊට පස්සේ අපිට ආයමත් පෙන්නන්නේ නෝරා සහ එයාගේ ටීම් එක. ඉතින් කොහොම හරි මේ වෙලාවේ එතන ඉන්න ගාස්ලත් රවට්ටලා මේ කම්පැනි එක ඇතුළට යන්න මේගොල්ලන්ට පුළුවන් වෙනවා. ඉතින් ඊට පස්සේ මෙයාලා අර ආයුත් තියෙන කාමරේ ළඟට එනවා. ඉතින් ඒත් එක්කම මේගොල්ලෝ එතනින් ඔෆිසර්ස්ලට පහර දෙනවා. ඉතින් ඊට පස්සේ මේගොල්ලෝ මෙයාලගේ වැඩ පටන් ගන්නවා සහ රැග්ඩෝල් එතන තියෙන පයිප්ලයින් එකක් හරහා ඇඹරිලා ගිහිල්ලා මේ කාමරේ දොර අරින්නත් සමත් වෙනවා. ඉතින් ඊට පස්සේ රැග්ඩෝල් මේ කෙලිය ආරක්ෂාවට ඉන්න අතරේ මේ කෙල්ල තුන් දෙනා අර ආයුධ ටික හොරකම් කරන්න ලෑස්ති වෙනවා. ඒත් ඉතින් මේ වෙලාව තමයි අපේ නෝරට වැඩේ වරදින්නේ. මොකද මේ දෙන්න මෙච්චර වෙලාවක් අපේ නෝරට බොරුවක් තමයි කරලා තියෙන්නේ. ඉතින් එයාලට ඕන්ලා තියෙන්නේ සල්ලි නෙවෙයි. එයාලගේ නැති වුණ නම ආයෙමත් අරගන්න. ඉතින් ඊට පස්සේ මේ දෙන නිවුස් එකක් යවනවා මැකලොක් ටෙක්නොලොජි එකේ එම්ප්ලොයිස්ලා ගොඩක් අය අපි යටත් තමයි ඉන්නේ. ඉතින් ෆ්ලෑෂ් තප්පර 30ක් ඇතුළත මෙතනට ආවේ නැත්තම් මේ හැමෝම මැරිලයි කියලා. ඉතින් ඊට පස්සේ තප්පර 30ක් ගත වෙලත් ෆ්ලෑෂ් ආපු නැති නිසා ජොස් මෙතන ඉන්න එම්ප්ලොයි කෙනෙක්ට පහර දෙන්න හදනවා සහ ඒත් එක්කම මෙතනට ෆ්ලෑෂ් එනවා. හරි ඉතින් ඊට පස්සේ ජොස් කියනවා ඔයාගේ මාස්ක් එක දැන් ගලවන්න කියලා. ඒත් ඉතින් බැරි මේ වෙලාවේ ටිකක් එක එක විකාර ටික කියවන්න පටන් ගන්නවා. හරියට නිකන් ෂොට් එකක් දාලා ඉන්නවා වගේ. ඒත් ඉතින් මේ වෙලාවේ හොඳටම තරහ යන වෙදවිච් එයා කාලගුණේ පාලනය කරන යෂ්ටිය පාවිච්චි කරලා අපේ බැරිට පහර දෙනවා. ඒත් ඉතින් බැරිට නම් කිසිම හානියක් වෙන්නේ නැහැ. ඉතින් මේ අතරේ එතනින් ඔෆිසර්ස්ලා කොහොම හරි හිමීට එයාලගේ මාංචු ගලව ගන්න සමත් වෙනවා. ඉතින් ඒ වගේම ජොස් දැනගන්නවා මේ ඉන්නේ ඇත්තම බැරි නෙවෙයි එයාගේ හොලෝග්‍රෑම් එකක් කියලා. ඉතින් ඒත් එක්කම මෙතන ඉන්න එම්ප්ලොයිස්ලා එයාලගේ ඇත්තම මූණ පෙන්නනවා. ඔව් ඉතින් මෙච්චරලා මෙතන ඉඳලා තියෙන්නේ වෙන කවුරුවත් නෙවෙයි. අපේ බැරි අයිරිස් සහ ජෝ. ඉතින් නෝරට සහ එයාගේ යාළුවෝ දෙන්නට හිතා ගන්න බෑ මෙතන මොකද්ද මේ වෙන්නේ කියලා. ඉතින් ඊට පස්සේ ජෝ සහ අයිරිස් මෙතන ඉන්න හිරකාරයන්ව ආරක්ෂිත ස්ථානයකට අරගෙන යනවා. ඒත් ඉතින් මේ වෙලාවේ මෙතන හැංගිලා ඉන්න රැග්ඩෝල් මෙයාලට පහර දෙන්න පටන් ගන්නවා. ඒ අතරේ ජොස් අපේ බැරි සහ නෝරටත් පහර දෙන්න පටන් ගන්නවා. මොකද ඉතින් මේ රූම් එක ඇතුලේ මෙයාලගේ බලයන් වැඩ කරන්නේ නැති නිසා. ඉතින් මේ අතරේ රැග්ඩෝල්ට අපේ අයිරිස් කැරකෙලා යන්න පාරක් ගහනවා. ඉතින් මේ අතරේ අපේ සිස්කෝ කොහොම හරි අර මීමැසි කෙල්ලගේ මීමැස්සෝ ටිකත් ඩීඇක්ටිවේට් කරලා දානවා. මොකද ඉතින් අර ෆෝන් එක හදලා දුන්නෙත් අපේ සිස්කෝම නිසා. ඉතින් මේ අතරේ නෝර සහ බැරි ආයමත් ෆ්ලෑෂ් ටයිම් එකට එනවා සහ ඒ දෙන්නගෙන් සමාව ඉල්ලනවා. ඉතින් ඊට පස්සේ තප්පරයක් යන්නත් කලින් අර කෙල්ල දෙන්නම අල්ල ගන්නවා. ඉතින් ඊට පස්සේ අපිට ආයමත් පෙන්නන්නේ අපේ බැරි අයිරිස් සහ නෝරව. ඉතින් අයිරිස් මේ වෙලාව නෝරට කියනවා ඔයාගේ අලුත් යාළුවෝ තුන් දෙනා නම් නියමයි කියලා. ඉතින් ඒ වගේම බැරි කියනවා නෝරා මොනවා වුණත් සිකේඩා මරණ එක එච්චර හොඳ අදහසක් නන් නෙවෙයි කියලා. ඒ ඉතින් නෝරා මේ වෙලාව බැරිට පැහැදිලි කරනවා මට ඇත්තටම සිකේඩා මරන්න ඕනුන්නේ නැහැ. මට ඕනුනේ මෙන්න මේ ආයුධය අරගන්න විතරයි. මොකද මේ වෙපන් එකෙන් විතරයි පුළුවන් අපිට සිකේඩක ඩැගේ එක විනාශ කරලා දාන්න. ඉතින් ඒත් එක්කම අයිරිස් අහනවා ඇයිවා මේක අපිට කිව්වේ නැත්තේ කියලා. ඉතින් බැරි කියනවා මොකද මම යාව විශ්වාස නොකරපු නිසා. ඉතින් ඒ වගේම නෝරත් කියනවා ඔව් ඔයා තාත්තා නැතුව අනාගතේට ආපු වෙලාවේ මම හිතුවේ තාත්තා මාව ආයේ කවදාවත්ම විශ්වාස කරන්න ගන්නෑ කියලා. ඉතින් ඒ නිසාම තමයි මට නෙගටිව් ස්පීඩ් ෆෝස් එකත් පාවිච්චි කරන්න උනේ කියලා. ඉතින් ඒ වගේම මං ආයේ කවදාවත්ම ඔයාලව දාලා යන්නේ නෑ. සහ ඔයාලා කියනවා නම් මට ආයේ කවදාවත්ම ටෝන් ළඟට යන්න එපා කියලා මම ආයේ කවදාවත්ම එයා ළඟට යන්නෙත් නැහැ. ඒත් ඉතින් බැරි කියනවා අපිට සමහර විට එයාගේ උදව් ඕන වෙයි කියලා.
ඒ වගේම මං කැමති නෑ මේ ප්ලෑන් එක අයිති කෙනාට නම්. ඒ වුණාට ඉතින් මේ ප්ලෑන් එක වැඩ කරනවා නම් අපිට අනිවාර්යෙන්ම ඒක පාවිච්චි කරන්න වෙනවා කියලා. මොකද ඉතින් අපි අනිවාර්යෙන්ම සිකේඩව නවත්තන්න ඕන. ඉතින් නෝරහනවා ඔයා තෝරන විශ්වාස කරනවද කියලා. ඉතින් ඒත් එක්කම බැරි කියනවා නෑ මං එයාව නම් විශ්වාස කරන්නේ නෑ. ඒ වුණාට මං ඔයාව විශ්වාස කරනවා කියලා. ඉතින් ඒ වගේම බැරි සහ අයිරිස් කියනවා අපි අය කවදාවත්ම ඔයාව දාලා යන්නේ නෑ කියලා. ඉතින් ඊට පස්සේ අපිට එමත් පෙන්නන්නේ ස්ටාර් ලැබ් එකේ ඉන්න ෆ්ලෑෂ් ටීම් එක. ඉතින් මේ වෙලාවේ සිස්කෝ තේරුම් ගන්නවා එයාගේ මෙටාහියුමන් කියෝ එකේ ප්‍රොටෝටයිප්ස් වගේක් සිකේඩ හොරකම් කරේ. ඒකෙන් එයාට ක්‍රයෝ ඇටමයිස් එකත් පාවිච්චි කරලා මේ මුළු නගරේම ඉන්න මෙටාහියුමන්ලා එකපාරම මරලා දාන්න පුළුවන් නිසා කියලා. ඉතින් සමහර විට ඒක මේ මුළු ලෝකෙම වෙන්නත් පුළුවන්. ඉතින් ඊට පස්සේ එපිසෝඩ් එක අවසානට අපිට පෙන්නන්නේ ක්‍රයෝ ඇටමයිස් එක හදන ගමන් ඉන්න සිකේඩව. ඒත් ඉතින් මේ වෙලාවේ මෙයා ළඟ එයාගේ අංකල් ඕලිනුත් ඉන්නවා. හරි ඉතින් ඔන්න ඔය විදියට 20 වෙනි එපිසෝඩ් එකත් ඉවර වෙනවා. ඉතින් මේ එපිසෝඩ් එක සම්බන්ධයෙන් ඔයාගේ අදහසත් අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාගෙන යන්න. හරි එහෙනම් අපි ආයෙමත් ඉක්මනටම 21 වෙනි එපිසෝඩ් එකෙන් හම්බ වෙමු.